මම අද ඔයාලත් එක්ක හදන්න යන්නේ මුං කිරිබත්. මුං කිරිබත් හදන එකත් හරිම ලේසි. සාමාන්‍ය කිරිබත් එකක් හදනවට වඩා පොඩි වෙනසක් තමයි මේකේ තියෙන්නේ. මුං කිරිබත් හදද්දී මුං ඇට ටික අපි කලින් දවසේ රෑ පොගන්න දාගන්න ඕනේ. එතකොට මේ මුං ඇට ටික හාල් ටිකත් එක්ක හොඳට ඉක්මනට ඉදෙනවා. ඊළඟට කලින් දවසේ රෑ පොගන්න දාගත්ත මේ මුං ඇට ටික කිරිබත්තු යන කලින් අරගෙන හොඳට හොද ගන්න ඕනේ. දැන් මේ මුං ඇට ටිකයි කැකුළු හාල් ටිකයි ඔයාලගේ කිරිබත්තු වෙන භාජනයට දාගන්න. ඊළඟට හාල් ටික වැහෙන මට්ටමට එනකන් වතුර දාලා සාමාන්‍යයෙන් අපි බත්තු වෙන විදිහටම මේ ටික උයා ගන්න. හාල් ටික ඉදෙනකන් අපි පොල් කිරි ටිකත් එක්ක ලුණු ටික කලවම් කරගමු. ලුණු ටික මේ විදිහට පොල් කිරිත් එක්ක කලවම් කරලා දාපුවාම හැම කිරිබත් කෑල්ලකටම හොඳට ලුණු රස අල්ලනවා. දැන් කැකුළු හාල් ටික ඉදීගෙන එනකොට මේකට පොල් කිරි ටික දාලා හොඳට කලවම් කරගන්න. පොල් කිරි ටික දාගත්තට පස්සේ අපි මේ කිරිබත් ටික ලිපෙන් අරගන්න කම්ම හොඳට කලවම් කරන්න ඕනේ. නැත්නම් එහෙම යට ටික අඩි අල්ලනවා. පොල් කිරි ටික බත් වලට හොඳට උරාගෙන බත් ටික මේ විදිහට ඇලෙන මට්ටමට ආවම මේ කිරිබත් ටික ලිපෙන් බා ගන්න. ලිපෙන් බා ගන්න කලින් බලන්න මුං ඇට ටිකත් හොඳට ඉදිලාද කියලා. කිරිබත් ටික තැටියකට දාලා මේ විදිහට හොඳට එක මට්ටමකට හදාගෙන පොඩ්ඩක් වෙලා නිමෙන්න තියලා කෑලි වලට කපා ගන්න. අපි අද මේ හදාගත්ත කිරිබත් එකත් හරිම රසයි. ඔයාලට මේ පාර අවුරුද්දට නිකම්ම කිරිබත් එකක් වෙනුවට මේ වගේ මුං කිරිබත් ටිකක් හදාගන්න පුළුවන්. මම අනිත් දවසේ ඔයාලත් එක්ක හදනවා තවත් රසම රස පොල් ටොෆි එකක්. මේ වීඩියෝ ඔක්කොම බලාගන්න මගේ channel එක subscribe කරලා ඒත් එක්කම තියෙන bell icon එකත් press කරන්න.